मानवन मन मानवन मम सौम्यवंत रात्रि याम्यक प्रियादर गीत प्रेमी मित्र मित्रिणी सुपुरुदु पाडदी अपे गीतवत् हमुवीम मानवन मम अपे मे मित्रकमट दैन सायवसक वायसाय ये तरमटम अपी समीपस्थाय सरलाय सुंदराय स्थिराय स्वरस्थान वागे जीविते विनस्वी गलायन्नट पार कीन निसा सह कुमत वेनस कीन एकट अपी अपे जीविते अवसी वेनस गीतवत् वेनसक हेमतिस्सम तीनवा किला कियन्ने सिकुराता रात्रियेदी हेमतिस्सम इतिरी सती अपि टिकक यावत् कालीन करनवा वेनस करनवा सह अवश्य करने रिद्मय अपे ओबे जीवन उतरेट एकासु करनवा इतेक तमाय मे पवैत्मे रहस यम प्रमाणेकट इतिं एसे उ कल्ली अद रस देन हदवतट नेंबुरु वुनोत् नादत् एक्क अपि अपे मे मित्रकमट एक्वन तवत् मित्रेक अपे मित्रकमट अपि कवकर करने मित्रयो दिहा बलपुहाम अपि अर अपे मित्रयन्ट हुगक् आसन्न निसा समीपस्थ निसा अभी मे यो प्राप्त युद्ध उदाहरण के नायन टे नायन तो अर्णीट गीत अर्णिया के सांजे गीत अभी बेंज के आदर की सांजया प्रकाश अड़ते हेम कि इवे मे अड़त हेम कि खदेम विद्यार्थी यागे नम इक हेतु मित्र निशा ये तो मित्रट प्रकाश योगे की याद मित्र एम अपड़ी अनुपड़ा ओके पियातम रटेम गीतवात् मित्रयातम गायन वाद्य विशारद गुणदास कपुगे कपुगे की पुत्र मित्र मित्र कपुगे तम अदापे मानव नमे आराधित अपे हृदय संप्राप्ति क्या दंगी थिंग कहमद आयुवान आयुवान खा लेकिन पास मगतने मे वा प्रधान पिले वेड़ान देखी मैं लोग सतुट मना करा कोविड बेर अंत कोमारी इन गहना विश्राम जीवित विश्राम उपतमी तमे कपुगे पुत्रया वीम हेतु कपुगे गीत गायना करा ने अद करे कपुगे हिटियान मिथन गायना कर मत मतक चार ज्योतिपाल उपहार प्रसंगिक लहु गायना करा बहुला अरे ओन विलावक पोड़ी वेडगट गीत गायना कर लेते आनीवार गायना कर लेना निर्लोभिताव तमय ओह गायन शिल्पी खेट स्थावर सह मे क्षेत्रीय अतिशय जनप्रियट तीन लुक प्रसिद्ध तीन विशाल परित्यागशील कैरियट एक मे गीत कोम तोर गण तात हे भाई मंगार कल तात गीते तीन हे भाई उबे तोर गण तीन गीत तामत्म विशेष गीत ಅವ ದಂ ಮೇಕ ವಿಶೇಷವೆನ್ನ ಹೇತುವಕ್ ತೀನ ದಂ ಮಮ್ಮಿ ತಾತ್ತಗೆ ಗೀತೆಯಕ್ ಮೇಕ ದಂ ಅನು ಯಾಕೆನೆ ಅಮ್ಮಗೆ ತಾತ್ತಗೆ ನೋನ ಗೀತನೆ ಗಾಯನ ಕರನ್ನೋನೆ ಮಮ್ಮ ಓ ಓ ಅದಕೋಟ ಮಟ ಹಿತುನ ಮಗೆ ತಾತ್ತ ನಿಸಾನೆ ಮಮ್ಮ ದೆವಿದೆಂಟ ಅವಿಲ್ಲ ಇನ್ನೆ ಹ್ಮ್ ನತು ಮಮ್ಮ ಕರಪು ದೇಕೆನ್ ನೆವೇ ಹ್ಮ್ ಏಕ ಮಂಗ ನಿರ್ಲೋಭಿಯ ಸಹ ನಿಹತಮಾನಿಯ ಕಿನ ಕಥಾವ ತಿಂ ತಾತ್ತ ವೆನುವೆನ್ ತಾತ್ತರ ಗೌರವದ ದಕ್ಕಿಂ ವೆನುವೆನ್ ತಮೈ ಮಮ್ಮ ಮೇ ಗೀತೆ ತೋರ ಗತ್ತೆ ಏವಾಗೆಮ ತಮೈ ದಂ ಮೇ
මේ ගීතය ගොඩක් මිනිස්සු අහලා නැති ගීතයක්. අහ දන්නවා තාත්තාගේ ප්‍රේක්ෂකයෝ ගොඩක් දුරට දන්නවා ගීතේ පරණ ගීතයක්. නමුත් ඔබතුමා කිව්වා වගේම වේලාසන මමත් මේ ගීතේ පිළිබඳ වැඩි විස්තරයක් දන්නේ නැහැ කොහොමද නිර්මාණය වුනේ මොකද්ද මේකට පසුබිම් වෙච්ච දේවල් කියන එක. එකලමයි මේ මම හිතන්නේ ඒක නිසාම තමයි මේ ගංගාවේ ගීතේ කියන ගීතේ තෝරගත්තේ. අපි ගීතේ ගාන කරලා කතා කරමු. ඔව් ඒකට මුලින් කියන්න ඕනේ දැන් මේක රාගයක් ආශ්‍රයෙන් නිර්මාණය කරපු ගීතයක්. එතකොට මේකට මූලික වෙලා තියෙනවා කලාවතී සහ ඒ වගේම ජන සම්මෝහිනී කියන රාගවල ආභාෂයෙන් තමයි මේ ගීතේ නිර්මාණය වෙලා තියෙන්නේ කියන එක කියලා තමයි පටන් ගන්න ඕනේ. හරි. වතුරු ගීතයක් කියන්නේ ස්වභාව ධර්මයේ තිබෙන යම් යම් රාල රැලි උපයෝගී කරගෙන තමයි මේ ගීතය ප්‍රේමය හා උකහාගෙන ප්‍රේමය එක්ක එකතු කරන තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ගීතය හපෝම ඔබට යම් කිසි ඒ කියන්නේ කුළු ගැන්වීමක් ලැබෙයි. අනේ මෙහෙම ගීතයකුත් තිබුණත් කියලා මේ ගීතය හපෝය සෑහෙන පිටසක් ඉන්න පුළුවන් උදව් ඔබ අතරත් ඉන්න පුළුවන්. ඉතින් එතකොට මේ පිළිබඳව ඔබට කතිකාව කරන්න මාතෘකාවක් සැපීම තමයි මේ ඔස්සේ සිද්ධ වෙන්නේ. ඉතින් අපි නාදගෙන අමුතුමින් මම අර කලින් නිකන් හඳුනා දෙද්දිත් යම් යම් ඉඟි ඔබට දුන්නා. ඉතින් මද්දා ගැන විතරයි කියන්න බැරි වුණේ. එයාට ආදරේට කියන්නේ මද්දා මිත්‍රකමට. දැන් මේ මිත්‍රයා අර මද්දා मित्र कप की दंड दिगे पापुड़ी तिनगा नेत्तुड़
गंगावे गीते मैं गंगावे गीत वे वगे गीत पिलक एक पल महित मेकट कलिंग पस्य कदमे अभिवर्धन बार सूर्य गाव गंगा इन को गंगा एक महावली गंगा महावली व्यापृति निर्माण गीत सामान इतकोट टीम जयरत्न गंगा पेमसीना गंगवा के लिए कक्का इतकोट दिवी कतरट गंगा वै मटहमु गंगा रोहण भूगुड ओम होम गिया अंतिम मे चिट्रा सोमपाल की नदी गंगा गंगा गीत सह मे सुनील आर गमगे अभी ज्येष्ठ गीत रचक मैं कथाकर मुखद मे गीते मोखरी व्यापृति किसी व्यापृति अग्ने कपे तनु कदल दुना एक पंके नम लीवट पास अरे पेर तनु विनाकल मेक अलू तनु दाल मे गंगे ही रालवल इन साध्य मिश्र कल तम निर्माण करें सुनील आर गमगे सामान्य वेल पैं करपु तानु ट्रैक्स वोट गीत नह के लिए मुलम काल गीड़ती है पेमत तरह वेला सुधा तनाक ओगे पलम गीत हो रचना कल तीन मंगल खसीसू एक निर्माण कल तीन मे नेविल फर्नांडो नेविल फर्नांडो एक काली ये गीते हदला ये पलमु गीते निर्माण मे वसर और पणहा सुनील गमगे स्टूडेंट अपगे स्तुति पालकन ओह सह कपुगे अत्र संबंधता बेलूत ओब पेमकरण ओबे कुमारी सीट गीत की प्यक्तम कल तीन गमे नट हितेन्म इतना पी एस अटहा वगे सह गंगावे गीते इक तरु निर्माण कल तीन किल मे सुनील रचना कर ගීත වලට අනික් අය මෙලත් ගායකයෝ වෙනුවෙන් තල නිර්මාණය ඔව් මේ එංගලන්තේ කියලා මොනවද කරේ මම එංගලන්තේ සංගීත අධ්‍යාපනය ලැබුවේ මගේ BA උපාධිය තියෙන්නේ සංගීත අධ්‍යාපනය මොකද්ද මේ මේ විශ්වවිද්‍යාලේ ඔව් ලිමත් සාර්සාරි ප්‍රිමත් විශ්වවිද්‍යාලේ මම ඉගෙන ගත්තා ඉතින් අවුරුදු 6ක් විතර එංගලන්තේ හිටියා ඊට කලින් දැන් මෙහි මේ ස්කෝල තොරතුරු පොඩ්ඩක් කියන්න हाँ इस्कोल की मुलिम इस्कोल की अनुराधपुर शांत जोसफ विद्यालय खाले इट पे पहे शिष्यत्म पास मम गिया अनुराधपुर मध्य महाविद्यालय मध्य महाविद्यालय नमेवसर इनका अध्यापन लगभग नमेवसर अंतिम मम कुल आनंद विद्यालय आवा आनंद विद्यालय क्रिकेट उद्योग नमक नम पलमी हदन नमक इवते मोखरी अमत नमक नम मस्कट होदी वासक मुखद तमसगे तमसगी कतार आवलिका नमी मेडिस इसरा नम ते सिंधु अखी ओम सिंधु की अन्न पास मगे सिंधु की अन्न बेरियान ना कवि अखर की अन्न मगे वस मिनी आगे रीत बैक्ति रीतमे क्रिकेट कोर्ट अत्यावश्यक मम बला एक मैं हदाने बे
එහෙමකිනම් මම හිතන්නේ මේක ඉතාමත් වැදගත් දෙයක්. මොකද ක්‍රීඩාවේ සහ සංගීතයේ තිබෙන රිද්මය තමයි එතුමත් ඒ වෙලෙත් සඳහන් කරන්නේ. නැත්තම් එතුමා ගීතයක් ගායනා කරලා පෙන්නනවා මේක ඔක්කොම කියමු. එතකොට මට හොයාගත හැකි රිද්මය ඇති ඇඟ මොකද්ද නැති ඇඟ මොකද්ද? දෙවෙනි ගීතය හැටියට ඔබ තෝරගන්නේ අමරදේවගේ ගීතයක්. ඇයි? අමරදේව සර් කියන්නේ ඇත්තටම ලාංකීය සංගීත ශාස්ත්‍රයේ දැවැන්තම චරිතය. මට මම හිතන්නේ අපි ඔක්කොට පොදුවේ සියලු දෙනාටම දැවැන්තම චරිතය. මොකද අපේ සංගීතයේ තිබ්බ තැන ඉඳන් එතුමා අධ්‍යාපන ලැබලා ඇවිල්ලා ඒක ජන සංගීතයත් එක්ක සම්බන්ධ මිශ්‍ර කරගෙන ඉහළම තැනකට ගෙනාවා සංගීතයේ. එතුමා තමයි ගෙනාවේ චිත්‍රසේනයන්, අමරදේවයන්, එතකොට ඒ වගේ කලාකරුවන් රසක් ඉන්නවා මට නම් කරන්න පුළුවන්. ඉතින් එතකොට ඒක නිසා එතුමාට ගෞරවයක් විදිහට සහ මට මතකයි තාත්තලා ඇතර මානසිංහ මහත්තයා ගෙදර ඉන්න කාලේ ඒ කට්ටිය එහෙම සම්බන්ධ වෙලා දැන් තාත්තලා ප්‍රභාත් අංකලයා ගෙදර යනවා ප්‍රභාත් මාමලයා ගෙදර යනවා. ඉතින් ගියාම දානෙට යන්නේ මානසිංහ මහත්තයාගේ දානෙට චන්ද්‍රත් මානසිංහයන්ගේ දානෙට තමයි යන් දාන ගෙදරට ගියාම ඔතන එකතු වෙනවා ගොඩාක් කලාකරුවන්. ඒ අතර තාත්තා ඉතාමත්ම ආදරෙන් ගායනා කරන ගීතයක් තමයි පෙර දිනේක මා ගීතය. ඒ කියන්නේ දැන් ඒ දාන ගෙදර ඉවර වෙලා ඊට පස්සේ වෙනම පොඩි සාජ්‍යයක් තියෙනවා. මේක නේද අනිවාර්යයෙන්ම මේක තියෙනවා. ඔව් ඔවුන්ගේ උපහාරය පළ කරන්නේ ගීත ගායනා කරනවා. ගායනා කරනවා. එතෙන් අමරදේවස එනවා. නන්දා මාලනී එනවා. ආන්දිනේ දවසේ ගොඩාක් අයනවා. මට නම් කරන්න පුළුවන් ගොඩාක්. ඉතින් එතකොට මම අහලා ගොල්ලෝ බලන් ඉන්නවා. ඈ ගොල්ලෝ බලන් ඉන්නවා. හැබැයි තමයි තැන තාත්තා හදපු තනුවක් තමයි කොළොම්තොට. කොළොම්තොට නැත්නම් මහලුනේ අමරදේවයන්. ඔව්. නූෂන් බුලත්සිංහ රචනා කරපු. ඉතින් ඒ ගීතේ මං හිතුවා එතුමා වෙනුවෙන් ගෞරවයක් දක්වන්න. එතුමාට තියෙන මේ ගීතේම තෝරගත්තේ පෙරදිනේ. පෙරදිනේක මා ගීතේ ඇත්තරම තාත්තා ගායනා කරපු නිසා ඒක මතක් වෙන්නේ දැන් මතක් වෙන්න මම අද ගායනා කරන්න කියලා හිතුවා. ඒ වගේම තමයි මම මේ දෙය කියන්න ඕනේ දැන් ගීත හතක් නෙමෙයි තෝරගන්න ඕනේ. ඔව්. ඉතාමත්ම බරපතල කාරණේ තමයි ගීත හතක් තෝරා ගැනීම. මොකද මේක ශ්‍රී ලංකාවේ සංගීතයේ ඉතිහාසය ගත්තාම පුදුම ගීත රෝගයක් තියෙන, ඒ කියන්නේ හොඳ රසවත් ගීත ගොඩාක් තියෙන කලා ශාස්ත්‍රයක් රටක්. එතකොට ඒකේ ගීත හතක් තෝරා ගැනීම හරි අමාරුයි. මම ඉතින් තේරුම් මම හිතුවා කල්පනා කරලා අපේ යම් යම් සංදිස්ථාන තියෙනවා ඒ වුන් ඉතාමත්ම දැවැන්තයන් විදිහට මේ ශාස්ත්‍රයට සහභාගී වුණා, සම්බන්ධ වුණා. ඔවුන්ට උපහාරයක් විදිහට ඔවුන්ගේ ගීත ගායනා කිරීම තමයි වැදගත් වෙන්නේ කියලා මම හිතුවා. නැත්නම් ඉතින් මටත් ආසයි තවත් ගීත ගායනා කරන්න. ඔව්. මේක වෙලාව නෙවෙයි. මේක තෝරගන්න මොකක් හරි ඒ විශේෂත්වයෙන් විශේෂත්වයක් තියෙනවද? තාත්තා කියපු නිසා. ඒ තාත්තා කියපු කතාව තමයි. ඒක තාත්තාගේ ආර තමයි මට මම හිතන්නේ තාත්තා ගායනා කරපු වදින් ඒක තමයි වදින් නැති පොඩි කාලේ මම හිතන්නේ ඒක විතරක් නෙවෙයි මට මතකයි ඒක සරයක් මම හිතන්නේ ජයන්ත අංගලෝක හැම වෙලේම කියන රූපాయని වැඩසටහනකට ආවහම මෝරා නාට්‍ය කරන්න ගිහිල්ලා යාලා සියලු දෙනාම ඒ කාලේ භීෂණ ඒ කාලේ මේ 70 80 88 89 කාලේ අනුරාධපුර තාත්තා වැඩ කරේ එතකොට රජරට සේවේ. ඉතින් එයාලට යන්න බැරි වුණා ඇඳිරි නීති දාලා. දැන් කැලෑ ඇඳිරි නීති එක පැත්තකින් තියෙනවා රජ ඇඳිරි නීති වෙනම තියෙනවා. තව පැත්තකින් තියෙනවා. එතකොට නාට්‍ය කරන්න හම්බුන්නේ නැහැ. ඉතින් තාත්තා ඒ කට්ටිය ඔක්කොම එකගෙන අපේ ගෙදර ආවා. ඒ ගෙදර ආපු වෙලාවෙත් මුලින්ම ගායනා කරේ පෙරදිනේ මා ගීතය. මට හොඳට මතකයි. ඒකත් මතක් වෙනත් එක්ක තාත්තාවත් මතක් කරගෙන අපි මේ ගීතේ රචකයා සුනිල් සරත් පෙරේරා අමරදේවයන්මයි සංගීතවත්කට ගායනා කළේ. කොච්චර ඇහුවත් එපා නොවන ගීතයක්. අර මේකට මේ අදාළව අමරදේවයන් විසින්ම ඉදිරිපත් කරන එක එක මේ විකට ගීත හදා ගන්න ඕනේ මේකට. හරියටම හරි. ඔව්. ඒ කියන්නේ හරි ආසාවෙන් අමරදේවයන් මතක් කරන හැමතිස්සෙම. එක එක සරසවි වලට එක එක විදියට හැදිච්ච කතන්දරය. අපි මේ ගීත ගායනා කරලා පස්සේ අපි දැන් මේකත් ඇත්තටම රාගයක් පදනම් කරගෙන කාෆි රාගයේ කප්පදනම් කරගෙන පටදීප් කියන කාෆි කියන මේලේ පටදීප් කියලා තියෙන රාගයක්. ඒක මූලාශ්‍ර කරගෙන නිර්මාණය වෙච්ච ගීතයක්. අපි ඒක අහමු ගායනක. හොඳයි. මිත්‍ර කපුගේ. ආ
මිත්‍රගේ හඬින් තමයි අමරදේවයන්ගේ ගීතය මානවන මම ඌගේ තෝරා ගැනීම අතීතයත් මතක් වෙනවා ඌගේ තාත්තා වෙනුවෙන් සහ ඒ සියල්ල වෙනුවෙන් තමයි මේ ගායනා කරන්නේ පළමු විරාමයට යනවා අද දවසේ අපේ
සහෘදය මිත්‍ර කප්කේ පළමු තව සින්දු පහක් තිබෙනවා මීට නොදෙවෙනි සහ එකිනෙකට වෙනස් සමහර ගීත අපි අහලා පුරුදු සහ අහලා නොපුරුදු අහලා තියෙන මෑතකදී ගැයිච්ච වැයිච්ච ඒව නොවේ ඒ නිසා අලුත් අත්දැකීමක් ඇතැම් විට ඔබට ඒ සඳහා සූදානම්ින් පළමු විරාමයට අවසර නොවන මම ඉතින් මිත්‍ර කපුගේ එක අද මේ සන්ධ්‍යාව අපි ගත කරන්නේ මම හිතනවා ඔබත් සෑහන සූදානම් නිසා පොඩි විමතියකුත් ඇති මිත්‍ර වේතරම් දැකලත් දතු ඇති සමහර දැකලත් ඇති මේ මේ ලෝකෙ වටින් අපගේ මේ මානවනම මේ ප්‍රේක්ෂක ජනතාව මේ පෙර දිනේකම අපෙම් කළ යුතුකේ තීනෝනේ එක එක මේ කියන්නේ සරසවි වලින් හදලා තිනවා මිත්‍ර මේ ඔවුන්ට අදාළ මේ මුගේ මේ කාන්සිය 10 වෙනි වගේ නිසා මේ පණ්ඩිත අමරදේව යන්න එක ප්‍රසංගයක ඒක සඳහන් කරනවා මේ පෙරදින විශ්වවිද්‍යාලයේ අය හදලා තිනවලු පෙරදිනේකම පෙම් කළ හැතිරිය තාවකෙකු දක්කනවා මගේම කලිසම අගේට ඇඳගෙන ඌ තව මොඩ් වෙනවා තව පිරිසක් කියනවා මගේම කලිසම අගේට ඇඳගෙන ගජේට ඇඳගෙන උගේ වගේ යනවා එතකොට කැලණි විශ්වවිද්‍යාලයේ හදලා තියනවලු මේක මේ මේ වැතරම මේ අන්තර්ජාලයේ තියෙනවා පෙරදිනේකම පෙම් කළ යුවතිය රට ගජ විකුණනවා මගේම ලියුමක් ගුටුවක් ගහගෙන ජයටම විකුණනවා ඔන්නෝම කින් ගොඩක් තියෙනවා මේක මේ මේ තුන හතරක් එතුමා සඳහන් කරනවා ඔබට හොයාගෙන බලත හැකි ඔබගේ මේ අර මේ ගීත වලින් ගීත ටිකක් අර ජනතාව අතරට යනවා කියලා අපි හිතන්නේ ඔවුන් ඔවුන්ගේ පද දාගෙන මේ හදා ගන්නවා ගීත හදා ගන්නවා ඉතින් ඒක තමයි මේ අපිට ඔය මේ ගීතවල තියෙන ජනප්‍රියත්වය තමයි එකෙන් පේන්නේ ඒ ගීත එච්චර අපේ හදවත් වලට අපේ ජීවිතයට කාවැදිනා ඉතින් එංගලන්තේ ගිහිල්ලා සංගීතය කිරීමයි මෙහි තියෙන සංගීතය අතර වෙනස මොකක්ද ලොකු වෙනසක් තියෙන කියන්නේ මම අධ්‍යාපනය ලැබුවේ සංගීතයේ මම ඇත්තටම සංගීත විද්‍යාව පිළිබඳ අධ්‍යාපනය ලැබුවේ. ඒ කියන්නේ මේ මියුසිකල් සයන්ස්ද? නෑ. ඒකට අපි ඒක මෙහෙමද අපි ඉංග්‍රීසියෙන් කියනවා නම් කියන්නේ මියුසිකොලොජි කියලා. සංගීත විද්‍යාව. එතකොට ඒකට අයිති වෙනවා එත්නෝ මියුසිකොලොජි එහෙම ගොඩාක් ශාස්ත්‍ර කීපයක් තියෙනවා. ඒතර මම එත්නෝ මියුසිකොලොජි වලට තමයි ගොඩක් ඒ පැත්ත තමයි ඉගෙන ගත්තේ. ඉගෙන ගත්තේ. එතකොට ඒකට අපි විශේෂයෙන්ම ඉගෙන ගත්තේ අප්‍රිකානු සංගීතය සහ බාලි දූපත්වල ගැමලාන සංගීතය. ඒව තමයි අධ්‍යාපනය ලැබුවේ. නමුත් ඊට අමතරව සාමාන්‍ය විදිහට බටහිර සංගීතය ඉගෙන ගත්තා. අරක තමයි මම විශේෂයෙන් කරේ මගේ විශේෂ උපාධිය විදිහට. ඔව්. තාත්තද මේකට යොමු කරේ නැත්නම් ඔබ හොයාගෙන? තාත්තා යොමු කිරීමක් තමයි කරේ. මම තාත්තා මුලින්ම එංගලන්තයේ ගිය වෙලාවේ පළවෙනි වතාවට ඒ වෙලාවේ එයාට ආසාවක් තිබ්බා මාවත් සංගීතය යොමු කරන්න ඒ පැත්තට. නමුත් මම ඊට පස්සේ මම තීරණය කළා. ඉන්ටර්නෙට් එකේ තෝරගෙන මේ විශ්වවිද්‍යාලයට යන්න ඕනේ කියලා තෝරගෙන මම ඒකට ගියා. ඒක ඇත්තටම ප්‍රයෝගික වුණා පස්සේ කාලේ. අනිවාර්යයෙන් මගේ නිර්මාණවලට මම ගොඩක් දේවල් ප්‍රයෝගික කරගත්තා ඒකෙන්. ඔබේ නිර්මාණ කියන්නේ ඔබම දැන් හදාගත්ත ගීත කීපයක් තියෙනවද? ඔව් මට ගීත තියෙනවා සාමාන්‍ය ගීත 12ක් විතර මම හදලා තියෙනවා. මම දැන් ඔබ දන්නේ නැතුව ඇති මම මේක මේ ලොකු දෙයක් කියනවාද කියලා දන්නේ නැහැ මේ මම 2013 වසරේ සුමති දෙලි සම්මානුල්ලේ හොඳම සංගීත අධ්‍යක්ෂණයට මට සම්මාන ලැබුණා. ඉතින් මොකක්ද ඒ පිළිබඳ පොඩ්ඩක් කිය? ඒක අධ්‍යක්ෂණය කරේ ටෙලිනාට්‍යයේ නම ඉසිවර රණකෙලි. ටෙලි ඩ්‍රාමා එක අධ්‍යක්ෂණය කරේ විමල රත්න අධිකාරී මහත්මයා. එතුමාද කතා කරේ ඔයාලට මියුසික් කරන්න? ඔව් මට කතා කරලා රූපහානිය කතා කරලා කිව්වා මෙහෙම ටෙලි ඩ්‍රාමා එක. මම ඒ කාලේ රට හිටියේ රට ඉඳන් ආපු අලුතම. ඒ උපාධි ඉවර කරලා ආපු අලුත. ඊට පස්සේ මට කිව්වා මෙහෙම ටෙලි ඩ්‍රාමා එකක් තියෙනවා. අම්මෝ ලොකු පොතක් ගෙනල්ලා දුන්නා. තිරපිටපත්. ඊට පස්සේ ඒක ගෙනල්ලා මේ කිව්වා මේක කියවලා මේ සංගීත කරන්න පුළුවන්ද කියලා. ඔව්. ඉතින් මට කිව්වේ එපිසෝඩ් බොහොම කෙටි ප්‍රමාණයක් තියෙන කතාවක් තමයි මුලින්ම කිව්වේ. නමුත් ඒක පසු කාලිනු යාලා දික් කරගත්තා. ඒක මම දන්නේ නැහැ ඒ ගැන. එපිසෝඩ්ස් මම හිතන්නේ 30 ගානක් වගේ ප්‍රමාණයකට ගියේ. ඉතින් ඒ තුල මම සංගීතය නිර්මාණය කරා. ඒක තමයි යාලා දික් කර ඊට පස්සේ තවත් දේවල් වලට යාලා ප්‍රයෝග කරගත්ත ඒක තිබ්බ කොටස්. ඒක තමයි ටෙලි ඩ්‍රාමා එක. ඒ කියන්නේ ඔබ ඒක අපි
වැඩිපිරිසක් දන්නේ නැහැ ඔබ ඒහා කටයුතු කරනවා කියලා. කියන්නේ ඔබ වැඩි හරි දන්නේ කපුගේගේ පුත්‍රය හැටියටනේ. හා. නමුත් තව ඊට වැඩි කපුගේ ඇතැම් විට තාත්තට වැහිලා තියෙන ඔබ මේ සමහර වෙලාවට ඒ ප්‍රතිරූපයක්. ඔව් කලුමයි මේකනේ දැන් අපි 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 අහලා තිනවනේ දැන් සාහිත්‍ය තුල තියෙන්නේ දැන් මහා දවන්ත රුක්ෂයන් යට පළවෙන රුක්ෂයන් පොඩි පොඩි පළවලට ඉදිරියට එන අමාරුයි කියලා. කියන්නේ ඒ වගේ දවන්ත ශාකයන් බවට පත් වෙන්නේ නැහැ. මතන ඒකේ ඒකේ ඇත්තටම සත්‍යයක් තියෙනවා. මොකද අපිට අපේ දේවල් කරගෙන යන්න ගියාම අපේව බලන්නෙත් අර කෝණේ බලලිවලා ඊට පස්සේ විශේෂයෙන් ඔය දැන් සංගීතයට සම්බන්ධ වෙන ලෝකෙම කලාකරුවන්ගේ දරුවන්ට ඒ ප්‍රශ්නේ තියෙනවා. ඔව්. ඒක කියන්නේ ඊටම ළඟම උදාහරණයක් කිව්වොත් අපි කිමු සීටි ප්‍රනන්දු මහත්මයා කතා. ඊට පස්සේ ප්‍රියන්ත ෆර්නැන්ඩෝ තමයි ඇත්තටම වැඩිම කියන්නේ මේ අලුත් පරපුරට අපේ පරපුරට වැඩි හරිය ගීත අරගෙන කී අලුත් තාක්ෂණයත් එක්ක අලුත් පටිගත කිරීම එක්ක. මොකද ග්‍රැමෆෝන් තැටි සහ තැටිනේ තිබුණේ ලැක තැටි තමයි ඒ කාලේ සීටි ප්‍රනන්දු මහත්මයා ගීත තිබුණේ. ඒවා ඔක්කොම වගේ සෑහෙන පිරිසකට අරගෙන ගියේ අලුත් තාක්ෂණික සහ අලුත් තාක්ෂණික මෙවලම් හරහා කැසට් යන්ත්‍රය සහ ඒ සෙසු දේවල් එක්ක ප්‍රියන්ත ෆර්නැන්ඩ්. දැන් ඔහුත් අපාතරනේ. නමුත් දැන් ප්‍රියන්තගේ පුත්‍රයා ගීත ගායනා කරනවා තිසර ෆර්නැන්ඩු. නමුත් තාම සීටිගේ ගීත තමයි හැමතිස්සම සීටිගේ සින්දුවක් කියන්නේ කියලා තමයි කියන්නේ. නමුත් අවසනාවකට ප්‍රියන්ත ෆර්නැන්ඩු පිළිබඳව සඳහනක් වෙන්නේම නැහැ. අන්න ඒ වගේ. දැන් කොහොම හරි ඒත් ඒ පැත්තෙන් අත්මිතුළු කීප දෙනා අතරින් කෙනෙක් තමයි කසුන් කල්හාර, අමල් පෙරේරා වගේ අය. තමන්ගේ එකක් හදාගෙන ඉදිරියට යනවා. ඉතින් දැන් ඔබටත් ඒක මම හිතන්නේ තව ඔබට කල් තියෙනවනේ ඕන හැටි. ඔව් මම හිතන්නේ මට උනේ මම ගොඩක් වෙලා රට හිටිය නිසා, පිට රට හිටිය නිසා සහ මම මුල් කාලේ ඇත්තටම සංගීතය විශේෂයෙන් සම්බන්ධ වෙච්ච කෙනෙක් නෙමෙයි. ඒක නිසා මම හිතන්නේ ඒක මේ මගෙන් ගොඩක් ගිලිහිලා ගියා. ඉතින් දැන් තමයි ඒක පොඩ්ඩක් අර මේ මම හිතන්නේ මේ පැන්ඩමික් එකත් සම්බන්ධයෙන් කියන්නේ ඒක එක්තරා විදිහකට මේ බාධකයක්ද ආශිර්වාදයක් නෙවෙයි ආශිර්වාදයක් කියලා හිතන්නත් පුළුවන් සමහර විට. ඔව් ඔව් පෙරළුණු පිට හොඳයි කියන්නේ අපි කොම සැදී පැහැදෙනවනේ. ඒක කාටවත් නෑ කියන්නේ බෑ. වසංගතයත් එක්ක අපි කවුරුත් මියැදුනෙත් නෑ. සියලුම දෙනා මියැදෙනවා කියලා කියන්නේ. ඔව් එහෙම වුනෙත් නෑ. මොකද මිනිසා ඊට එරෙහිව ක්‍රියාකාරී වෙලා තව බොහොම සීමිත කාලයකින් තව තව ගැදාත්තට පත් වෙනවා. ඉතින් වසංගත නිමාවේදී වසන්තේ එනෝමයි. ඒක වසන්තයටත් නිමාවෙන දවසක් තියෙනවනේ මේ වසංගතයට. ඉතින් වසන්තේ එනවා සත්තයි කියලා අර බොහොම ප්‍රකට සාහිත්‍ය කීමණක් තියෙනවා. ඊළඟ ගීතය ඔබ තෝරගන්නේ අන්න අර මිහිරේති වසන්ත කාලය. වසංගතේ නිමාවි මිහිරේති වසන්ත කාලය එනවාමයි වගේ එකක්. ඇයි මේක තෝරගන්නේ? මිහිරති වසන්ත කාලය කියන ගීතේ මම ඇත්තට පෞද්ගලික ඉතාමත්ම ආදරය කරන ගීතයක්. ඒ වගේම තමයි ටී ෂෙල්ටන් පෙරේරා මහත්මයා, විශාරද ටී ෂෙල්ටන් පෙරේරා මහත්මයා කියන්නේ කලා ලෝකයේ සංගීත ශාස්ත්‍රයේ දෙවන්ත චරිතයක්. ඔව්. ඒ වගේම තමයි ਉਹ දක්ෂ වාදකේ, තබ්ලා වාදකේ. ඒ කියන්නේ ඉන්දියාවේ චිත්‍රපටි වලට පවා ප්‍රකටම සංගීත අධ්‍යක්ෂවරුන් වෙනුවෙන් තබ්ලා වාදනය කරපු චරිතයක්. ඉතින් එවැනි චරිතයකගේ ගීතය මගහරිනවා කියන්නේ මේ වගේ අවස්ථාවක මම කරන ලොකු අසාධාරණයක් මට හිතෙන විදිහට. ඔව්. මගේ පෞද්ගලික මතය. ඒක නිසා මම හිතනවා ඒක සහ සතීෂ් කියන්නේ මගේ කල්යාණ මිත්‍රේ. සෙන්ටර් ප්‍රමත්තේ පුත්‍රයා. ඔව්. ඉතින් ඒ ගෞරවය දැක්වීම සඳහාම තමයි මම හිතන්නේ මේ ගීතය මම තෝරාගත්තේ. අර කතාව ආයි කියන්නේ තව පැත්තකින් එන ඔබ දෛවපගතව කිව්වා වගේ දැන් සතීෂ් පෙරේරා ගීත ගායනා කරලා අපාත්‍රේ වියෝ වෙලත් ගිහිල්ලා. හා. නමුත් මතක ෂෙල්ටන් පෙරේරා. අනිවාර්යයි. ඒ වගේ දැන් ඕක තමයි හිමීට තාත්තවත් පස්සේක තබාගෙන වෙනස් කරගෙන ඉදිරියට ආ යුතුයි කියන එක හැඟෙන්නේ සහ තමන් නිර්මාණය වෙන්නේ. අපි බලමු අනාගතේට බාර දීලා නේ. මේ ගීතේ රචකයා සුපුරුදු පරිදි ප්‍රේමණීය ප්‍රේමකීර්ති සංගීතවත් කොට ගායනා කළේ ටී ෂෙල්ටන් පෙරේරා. අද මිත්‍රගේ හඬින් තමයි ඔබ වෙත මිසි. ඔව් කලමද මේක පොඩි දෙයක් කියන්න ඕනේ. දැන් මේ ගීතයත් ඔබ මේ රාගාශ්‍රිතෙන් පාශ්වය පිළිබඳව සඳහන් කරනවා. පොඩි සඳහන කරන්න ඕනේ. මොකද දැන් ගොඩක් අය හිතනවා මේක මේ දර්බාරි කනඩා කියන රාගෙන් බිහි වෙලා කියලා. නමුත් ඒක වැරදි. ඒ කියන්නේ මේක දර්බාරි කියන රාගයේ ලක්ෂණ නෙමෙයි මේකේ තියෙන්නේ. ජවනපුරි සංගීතය. ඒ කියන්නේ රාගයේ තියෙන
ලක්ෂණ තමයි මේක පිහිටලා තියෙන්නේ. ඒ වගේම තමයි එතුමා මේකෙදී බොහොම පාළු ගතියක් හඳුන්වලා දීලා තියෙනවා. හරිය හරි පාළුයි. අන්න ඒක තමයි මේකේ වැදගත්කම. පාළුවත් හරි රහයි ඉතින්. පාළුව හරිම රහයි. ඔව්. ඒක තමයි ඒකේ තියෙන විශේෂත්වය, සුවිශේෂත්වය. තනිව සිටියේදී පාළු කියන එකනේ අපිට දැනෙන්නේ. කවුරුහරි ඉඳලා නැතුණාම තමයි ඒකත් වැඩිපුර දැනෙන්නේ. ඒක එයා කියනවා ගිම්හානේ ගිලන්නේ. තනි වේවි වේදනාවේ කියලා. يعني ගිම්හානේ කියන්නේ බොහොම කර්කශක කර්කශ ඉතින් ඒ පිළිබඳ කිසිම දෙයක් නැති පරිසරයක් තියෙන වටපිටාව. ඒකේ ගිලන්නේ තනිවීමි වේදනාවේ කියලා තමයි ඔහු කතා කියන්නේ. ප්‍රේමයෙන් සමග. කොටිම නත්තල් සීතල කාලෙත් සමහරලාට හරිම රස්නේ. ඒ එහෙම කාලා තියෙන ඉතින් ඒ වගේ ජීවිතත් එක්ක සම්බන්ධ කොටස් තමයි මේවයි ගෙයිලා තියෙන. අහලා බලන්නකෝ දැන් අද වෙන ස්වරූපයකින් වෙන ස්වර ස්වරූපයකින් ඔබට ඇහෙනවා ඇත්තේ මේ ගීතය අපි හමු මිත්‍රගේ හනි මිහිරති වසන්ත කාලේ මිත්‍ර කපුගේ මේ තාත්තා මිය ගිහින් කොච්චර කාලද තාත්තා මිය ගිහින් දැන් තාත්තා නැතුනේ 2003 අප්‍රේල් 3 වෙනිදා 3 වෙනිදා ඒ කියන්නේ අවුරුදු 18ක්
අවුරුදු 8ක් ඔක්කොම ගීත ගන්න කීයක් ඇද්ද මිත්‍ර තාත්තා තාත්තා ගායනා කරපු ගීත ඇත්තටම අපි හරියටම එකතු කරලා නැහැ නමුත් සාමාන්‍ය ගීත 400ක් 500ක් විතර තමයි තියෙන්නේ ඊට වැඩිය ගායනා කරලා නැහැ මම හිතන්නේ තාත්තා ගායනා කරලා වැඩිය අනිත් අයට ගීත නිර්මාණය කරලා දෙන ඊටත් වැඩියෙන් තමයි ඒක කොච්චරද නිකන් හොයලා බලපන් ඒක මම අත්තරම ඒ 300 කාර්සිය වැඩිද ඒ වගේ ප්‍රමාණයක් මේ මේ කතාවක් තියෙනවා මේ කපු ගැය එයා හදාගත්ත ගීත දෙනවා වෙන කට්ටියට දෙනවා මොන තරම් ඒ කට්ටියට දෙනවා සමහරවිට මේ මෙලඩි ලස්සනයි මේ කපු ගැය මෙලඩියට වඩා එයා එයාට දාගෙන දාගෙන හරි අර මේ මේ සුන්දර්ගමගේ ෂූරින් කියන්නේ ඒ එච්චර පරිත්‍යාගශීලී කෙනෙක් කවුරු හරි ෂර්ට් එකක් නැති කෙනෙක්ව දැක්කොත් එයාගේ ෂර්ට් එක හරි ගලවලා දෙන මට්ටමේ කෙනෙක් වයා ඒ මේ එහෙම සිද්ධින් තියෙනවා එහෙම සිද්ධින් තියෙන කැමති නැහැ මේ වෙලාවේ එහෙම සිද්ධි ගොඩක් තියෙනවා ඔව් ඒක ඒ කරන වෙලාව අම්මගෙන් බැනුනොත් අහනනේ ඔව් සාමාන්‍ය කේන්දර සිද්ධ වෙන දෙයක් නේද ඉතින් හස්බන්ඩ්ලා ඒ වගේ වැඩ කරනවා එතකොට මේ බිරින්දෑවරු බයිනෝ ඉතින් මේ ඒක සාමාන්‍ය දෙයක් බිරින්දෑවරුන්ගේ බැනීම ඉතින් ආශිර්වාදයක් තමයි සමහරట్లా නේ ඔව් ඒක නිසා ඒක අහගෙන හිමිච්චෝ ආයේ ගෙදරට වෙලා ඉන්නවා මොකද කියන්නේ ඔහොම දැන් මගේ තියා බලන් ඉන්නවා සමහරු මේ පුදුම විදිහට මේ ගෙදර බිරින්දෑවරුන්ට කඩේ යනවා නේද කියලා අහනවා නැත්තම් මමත් ගෙදර ඉඳලා ඉවරයිනේ ඒක හැමෝටම තියෙන යන්නේ හැබැයි මොනම තියෙන කතන්දරයක් හොඳයි අපි ඊළඟ ගීතයට එනවා ඒකත් මේ ඉතාමත් ශ්‍රී ලංකාවේ සුපිරිතම ශිල්පීය ත්‍රිත්වයකකී දායකත්වයේ පණ්ඩිත අමරදේවයන් රත්නායකයන් සහ මහාචාර්ය සුනිලාරි රත්නායක ආචාර්ය රත්නායකගේ මේ සම්බන්ධතාව ඔව් දැන් මේ නුඹේ නමින් මා දුක්වි ගීතය එතකොට මේක ගැන කතා කරනකොට මට මතක් වෙන්නේ ඇත්තටම මේ මම ඇත්තම මේක බැලුවේ මේ සාප්‍රසංගේද නෑ සාප්‍රසංගේ නෙමෙයි නේද මට සාප්‍රසංගේ බලන්න බැරි වුණා මම බැලුවේ එක්තරා නාලිකාවක ටීවී චැනල් එකක ගියා වැඩසටහනක් අමරදේශයත් එක්ක රැවිලි හිටියා විස්සත්නායකන් කෙනෙක් රැවිලි හිටියා ඒකදී එතුමා කියනවා මේ මේ ගීතය ගායනා කරනකොට අමරදේශවරුත් සම්බන්ධ වෙනවා සිංහල කියන්නේ ඔව් ඔව් संबंध लखी ना मे तो रहा निवेदक आहनवाबतुमा मुखद हितेन मे मेतुमा गायना करना मे मम वायलिन वादने करतुमा के प्रसंगे अमृतदेश प्रसंगे इतोटे कल्पना कर मठत्ते गायना करना है तीन वादी बहुम रहस्य गायना कर रहस्य गायना कर बलनोल गीत එහෙම ගීතයක් නෙමෙයි කත්. ඒ කියන්නේ අමරදේස මේක නිර්මාණය කර දෙද්දී වික්ටර් රත්නායකට බොහොම මේ චකිතේකුත් තිබ්බල ඉතින් ගායනා කරන්න හැකි වේද කියලා. ඔව්. ඊට පස්සේ ඉතින් බොහොම ආසාවෙන් ආදරෙන් ගායනා කරා කියලා කියන මේ වැඩසටහන මම බැලුවා ඒක. ඉතින් මේ මාචාර් සුනිල් රත්නායක හැබැයි සැලකිතු ගීත ප්‍රමාණයට තාත්තත් එක්ක කරලා තියෙනවා. ඒ කියන්නේ මයිතන විශේෂයෙන්ම ගොඩක් අය දන්නේ වුන් මාදිස්තුම් සහ මම්මුලාවි කියන ගීත දෙක. ඊට අමතරව තව ගීත තියෙනවා. ඔව්. මේක ඉතින් පැහැදිලි මොකද මට මතකයි බිරිඳ මගේ ඔබ. බිරිඳ මගේ ඔබ. ඒ වගේ මට මතක නෑ දැන් ඇත්තටම ගොඩක් දේවල් ගීත තියෙනවා. ගීත තියෙනවා. චරිත ප්‍රමාණයක් තියෙනවා. අපි මොකද රත්නශ්‍රී විජේසිංහයන් සහ කපුගේ රත්නශ්‍රී සහ කපුගේ සුසංගියෝගේ හැටියට හඳුන්වන්නේ දෙමළ. ගොඩක් දන්නේ එහෙම. නමුත් ඇත්තටම ලූෂන් බ්ලත්සිංහල මහත්මයා සහ තාත්තාගේ ගීත තමයි වැඩිපුරම තිබුණේ. තිබුණේ. මුල්වදී. ඔව් මුල්වදී. මුල්වදී. නමුත් පසු කාලිනව තමයි රත්නශ්‍රී විජේසිංහයන් ඇත්තටම මුල් කාලේ කවියෙක්නේ. හ්ම්. ඊට පස්සේ එතුමා තාත්තා සම්බන්ධ වෙනවා. පසු කාලිනව තාත්තාත් එක්ක සංයුත තැටියක් කරනවා. හ්ම්. ඒ ගීතත් එක්ක එකතු වුණායින් පස්සේ තමයි එතුමාගේ ගීත වැඩි ප්‍රමාණයක් තාත්තා ගායනා කළා තියෙන්නේ. අම්මේ නුබෑස් පියවුණු දාකට කවුරුද මට පෑන් උරක් දෙන්නේ එතමගේ ඒක මහාචාර්ය සුනිලාරත්න සුනිලාරත්න ඔව් මම මේක හපුවම හරිම ඇහෙන්නෙම නැති ගීතයක් මං හිතුවා ඒක මේ මේ ඔයාලව ගායනා කරවන්න ඕන කියලා නමුත් ඉතින් මේ තෝරාගෙන ඉඳ තින වෙන ගීත දැන් මේකේ තව කතාවක් තියෙනවා දැන් ඔව් වික්ටර් රත්නායකයන් සඳහන් කරනවා දැන් අමරදේව මහත්මයා අමදස මේ ගීතය නිර්මාණය කළ දුන්නාම ඒ කාලේ එදාටත් හිතුණලු මේ අපි තාත්තට වගේම මේ අමරදේවසලටත් යාට කියලා කීතයක් නිර්මාණය කරලා දෙන්න ඕනේ කියලා. ඒ පාර
ගියලු කුමරියක පාසලම සලුවා කියන ගීතයත් අරගෙන ඉතින් බොහොම බයෙන් කිරිකිත මොර්දරෙන් ආරියට බොහොම බයෙන් සර්පිනා ගහලා වාදනය කළ වෙන්නවම බොහොම ආසාවෙන් කිව්වලු ඉතින් මේ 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 ක්ෂේත්‍රයේ ඇතුලේ තියෙන සාමූහිකත්වය සුවදතාව තමයි තිබෙන්නේ මතු පිටින් නොපෙනෙන ඒක විශේෂයෙන්ම සඳහන් කළොත් මේ ගීතවලුත් ඒ ඒ තිබෙන ලෙංගතුකම් තමයි ඉස්මතු වෙලා පෙනෙන්නේ ප්‍රීමිතුර මිත්‍රෙනි මේ ගීය ගැයුවට පස්සේ ඔබට තවත් හැඟීමක් ඇති වේවා කියලා ප්‍රාර්ථනා කරනවා නුඹේ නමින් මා දුක් වී කොතනා කවිවල් අද මිත්‍ර කප්කේගේ ස්වරේ අපි ඉක්මනින් ඊළඟ විරාමය සඳහා යලපෙනවා. තව ගීත කියතිනවා මිත්‍ර. ගීත තුනක් තියෙනවා. ඒ ගීත තුන මොනවද කියලා බලමින් අපි කතා බහ කරන්න සූදානම් මේ විරාමයෙන් පස්සේ.
නොවන මම අද මානවන මම මිත්‍ර කපුගේ සමග රස දෙන හදක රස කාමිත්වය ඉතින් පොඩි පොඩි නෙමෙයි ඉතින් හැමදාම වෙනසක් කරන්න අපි තැත් කරනවා ඉතින් වෙනස ඔබට තේරෙන බව අපි දන්නවා වැටෙන බව දන්නවා හඳුනාගෙන තිබෙන බවත් අපිට පැහැදිලි ඉතින් සතුටක් මිත්‍රෙක් කතා කරගෙන යනකොට ගුණදාස කපුගේ පිළිබඳව අනිවාර්යෙන් කතා බහ කිරීමමනේ තිකත් මම හිතනවා කාලයකට පස්සේ ඔහු අපාත්‍රේ නිය වෙලා අවුරුදු 18කට පස්සේ තාමත් කපුගේ අපිත් එක්ක ඉන්නවා ඉතින් ඒක ඒ මතකය ඒ සජීවී මතකයක් සහ යාබද චරිතයක් එක්ක කතා කරනකොට තවත් ඒක අලුත් වෙනවා අලුතෙන් ඇවිලෙනවා ඒකයි තින විශේෂතම කාරණය මේ නන්දාපු විදිහ පොඩ්ඩක් කියන්න නන් ටික කියන්න ගෙදර පවුලේ මගේ නම සුමන මිත්‍ර දිවාකර කපුගේ සුමන මිත්‍ර දිවාකර කපුගේ කවුද නම දෙන්නේ ලූෂන් බ්ලඩ්සින් මහතා ඊට පස්සේ ලොකුණන්ගේ නම මොකද්ද ලොකුණන්ගේ නම සජනි තරණි මිත්‍ර කපුගේ සජනි තරණි මිත්‍ර කපුගේ කවුද දෙන්නේ ඒක දැන්නේ මිත්‍ර කපුගේ මිත්‍ර මෙත්ත මිත්‍ර මිත්‍ර ඒත් මිත්‍ර ආහ සජනි තරණි තරණි මිත්‍ර කපුගේ ඒක කවුද දෙන්නේ स्वर्णश्री भंडार राजरड सेवे हिटपु अपि बहुम दन्न अपि क्षेत्रीय प्रकट नमक किनिक इतिं अनित्त किना पोडिनांगी रिद्मा मित्र नयनतरा कपुगे रिद्मा मित्र नयनतरा कपुगे मित्र कीन कोटस ऐ हेमोटम दान तीरने कर मां हितन्ने ए नम्मल यटी अरुतत्ते के बलुहाम एकने अपि मुखरे नमक दान कोट रिद्मेट मित्र සජනි තරණි මිත්‍ර තරණය තරණි මිත්‍ර කියන්නේ සම්බන්ධයත් එක තමයි මම මිත්‍ර කියන එක මගෙන් ආපු දෙයක් නිසාම දන්නේ නැහැ. ඔව්. එයාලා හිතලා ඒක දාලා තිනවා මිත්‍ර කියන එක හැමෝටම. ඔහොම තව එක්කෙනෙක් ඉන්නවා. චිත්‍රාල් සෝමපාල. එයාගේ නම චන්දන චිත්‍රාල් සෝමපාල. ඒගොල්ලගේ අයියගේ නම ප්‍රසන්න චිත්‍රාල් සෝමපාල. නලින් චිත්‍රාල් සෝමපාල. ඒ වක්කරිතික සම්බන්ධයක් සහ ඒ පිළිබඳව නිරන්තරයෙන් කියවෙන්න මම හිතන්නේ යොදන එකක්. प्रेम कीर्ति दल्विस गे पुत्र तीन तीन मगिता प्रेम कीर्ति दल्विस अग्निट या करकेलाइंक भूम सनीप संसार पुड़ सह मे कैपीपीन विनस्का इसमत विनस्का अतने मे अंबलगूड एलपीटी पत्ते तीन संबंध अभी ताता इपदने तन बद्धिक एलपीटी दाकुने दाकुने थाना बाद देखा मुखिया ने गामे इतने तो वोट ताता के नाम ताता के देखने आपे सीया के नाम फ्रांसिस फ्रांसिस एलएलएम उनले खब के फ्रांसिस खालू महत्त्य क्या ने ताता ने ताता क्या ने खालू महत्त्य क्या ये गामे काटी खालू महत्त्य क्या नाम ताता खालू ने है अनित्य अत्य के बाद ताता खालू रहती है कि निशा ताता वही नेम किया ने ऐसे आचार्य मगे नाम दोनों सीरी बाद देने की एलिस नोना खनिष्ठ विद्यालय शिष्य पास मध्य महाविद्यालय करंदिनी मध्य महाविद्यालय ये अतर दूर एक पास कलांदी पास इलातीन धर्माशोक तब स्कूल की हेतु मत मत अद इला गीते अभी श्रीलंका हेतु ओ मे गीते तोरगनी हेतु कारण दिखाती एकतम एच आर ज्योतिपाल की अत्र अभी अनिवार्य मतक चरत अमतक नोने मेन चरत यतमागे गीते अनिवार्य गायन कल ओने की मट आशा तिब्ब ये आशा मुदुन पत्करी मट उदुन्ने मगे हुद मित्रे ये मित्र अतम समित महिमदास යාමට ඔය සින්දු මම නැත්තම් අහලා නැහැ. ඔව්. එයා කිව්වා මෙහෙම සින්දුවක් තියෙනවා මචං ඔබ අහලා තියෙනවද කියලා. අහුවෙන් පස්සේ අත්තර මට ආසිතුනේ කියන්න ඕනේ කියලා. ඉතින් මේකේ නම සිතේ මගේ සිනාල් මල් මවා. ඔව්. ටක් ටික් ටුක් චිත්‍රපටේ. ටික් චිත්‍රපටියේ සස්පාතනානෙක් කාරේ. ඔව්. එතකොට මේකේ අනිත් කාරණේ තමයි
දෙවෙනි කාරණේ ඔගස්ටස් විනයාගරත්නම් කියන පද රචකයා. ඔහු ඇත්තටම පද රචකයෙක්, භාෂා පරිවර්තකයෙක්, විචාරකයෙක්, ඒ වගේ නොයෙකුත් දේවල් කරපු පුද්ගලෙක්. ඔව්. එතුමා ඇත්තටම දැන් ලාංකීය කලා ශාස්ත්‍රයේ පෝෂණය කරන්න අන්‍යාගමිකයන් ගොඩක් දායක වෙලා තියෙනවා. අපිට අපි දන්නවා නිලාරෙන් කාසිම්. අන්න ජාතිකේ. නිලාරෙන් කාසිම්. නිලාරෙන් කාසිම් කියන්නේ අද ඉන්න මෑත කාලේ එක්කෙනෙක්. ඒ වගේම තමයි දැන් ඒ කාලේ හිටියා ලක්ෂ්මී බායි පොත්තුසාම මාස්ටර්. ඊට පස්සේ රොක්සාන් මාස්ටර්. ඊට පස්සේ මොහොදින් බෙක් මහතා. ඊට පස්සේ කවුද මේ GSP රානි පෙරේරා මහත්මිය, හරුන් ලන්ත්‍රා මහත්මිය, ඒ වගේ ගොඩක් පිරිසක් හිටියා අපේ කලාකෙත පෝෂණය කරපු. රොක්සාන් මාස්ටර්ගේ නම කිව්වද? කිව්වා. ඔව්. ඉතින් ඒ වගේ එහෙම හිටියා. ඉතින් ඒ ඒ ඒ නියෝජනයේ මතක් කිරීමක් විදිහට තමයි ඒ දෙකම මතක් කිරීමක් විදිහට තමයි මම මේ ගීතය විශේෂයෙන්ම තෝරගත්තේ. මේ කණිත් එක ශ්‍රී ලංකාවේ සත්සර කියන්නේ සිනමා සත්සර සම්ප්‍රදාය සාහමුලින්ම වෙනස් කිරීමට තැත් කරපු. හින්දි ආභාෂය ගෙනවිත් නමුත් හින්දි නොවන හා සැබෑ සිනමා රූපී ගීතාවලියක් හදපු සංගීත අධ්‍යක්ෂවරයා තමයි සරත් දසනායක. ඔතිමාගේ ස්වතන්ත්‍ර නිර්මාණය. ඔතිමාගේ ස්වතන්ත්‍ර නිර්මාණය. ඒකම එච්.ආර්. ජෝතිපාලයන් ගායනා කරපු ගීත අතුරින් මේක ඉතාමත්ම මේ මේ පහත මේ මේ ඇල්ටෝ මට්ටමේ ගායනා කරපු ටිකක් අර රහස් කොඳුරුනෝ වගේ ගීතයක් මේ. හරියටම හරි. ඒ කියන්නේ මට මං හිතන්නේ නැහැ මේ විදිහට ගායනා කරන්න පුළුවන් වෙයි කියලා. නමුත් ඇත්තටම මිනිස්සු ගොඩක් මම දන්නේ නැහැ. ඒ වගේම ගොඩක් පිරිසක් මේ සින්දුව දන්නේ නැහැ. ඔව්. අද ඉඳන් හොයලා බලන්න. හැබැයි දන්නවා. ඇහෙනකොටම කියලා මතක් වෙයි. මොකද සිංහල සිනමාව පිළිබඳව ඇහැ ගහගෙන හිටපු. මොකද ජෝතිපාල නිසාම චිත්‍රපට බලපු විශාල පිරිසක් තාම ඉන්නවා. අපි වැඩි හිටියන් විශේෂයෙන්ම. ඔව්. ඉතින් ඒක ඉතින් අමුතුවෙන් සඳහන් කරන්න ඕනේ. ලෝකෙම හොයාගන්න බැරි හඬ ජෝතිපාලගේ. ඉතින් අද මිත්‍ර තෝරා ගැනීමම මම හිතන්නේ ඉතාමත්ම විශේෂයි විශිෂ්ටයි. ඒක කිවි යුතුයි. මේ කියන්නේ මොනවා වුණත් වර්තමානයේ පරම්පරාවේ සංගීත පරපුරකින් පැවතෙන චරිතයක්. ඔහු කපුගේ සහ ජෝතිපාල කියන්නේ සමකාලීන මිත්‍රීන්. ඒ මිත්‍රත්වයත් සමරමින් තමයි මේ ගීතය තෝරාගන්නේ. අහලා බලන්නකො ඔබ අහලා තිනොත් කියලා. Thank you.
මන බැඳෙන හිම සැලෙන දුමාරේ උණුසුම් වී ඇය හමුවේ හද ආශා විමානේ සුපතුම් මාගේ ඇය ආයාවේ සනසුම් දැහනේ සංගීතා සිතේ මගේ සිනා මල් මම ආවේ ඇත ඉඳම හදේ ඇඟුමන් පුබුදුවා සිනහගතම් කියන්නේ නිම්මිම් සෙව්වා ගංගාතර එතකොට මායදා දෑසින් සනහා ඔබතුන් කැල්මන් මිදියඹුලයි කියලා එතකොට මිදියඹුලයි කියලා සහ තමුණද උපුල්නුවන් විදහා උපුල්නුවන් විදහා ඔය ගීතාවලිය රචනා කරපු ඔගස්ටස් විනාගරත්නම් ඔහුගේ ගීතයක් මේකට ඇතුළත් වීම සම්බන්ධයෙන් අපේ සතුට සහ සිහිපත් කිරීම අපේ ප්‍රණාමය උතුමාචාර්ය පළ කළ යුතුයි ඊළඟ ගීතයට අපි කිලිම්මන අපිට වෙලාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙන නිසා ඔබ තෝරගන්නේ මේ සීතල තරවන් තවරා හමනා සුළඟේ සීතල තවරා හමනා සුළඟේ පණ්ඩාරතා උදයන්ගේ පණ්ඩාරතා උදයන්ගේ එයි ඇත්තම මේ ගීතය සංගීතවත් කරලා තියෙන රෝහණ විරසිංහයන් ඒ වගේම හඬ ඒ කියන්නේ මේ පද රචනාව පියදාස ධම්මන්තොටයන්ගේ මහත්මයාගේ මේ ගීතය කවුරුත් වැඩිය අහලා නැහැ. ඒ කියන්නේ බණ්ඩාරතා උදයන් පවා මේ ගීතේ කොහෙවත් වැඩි ගායනා කරන්නේ නැති ගීතයක්. ඉතින් මට හිතෙන මෙච්චර ලස්සන නිර්මාණයක් ඇයි මේ හැංගිලා තියෙන නිර්මාණේ? මට හිතුන මේ වගේ මේ ජන මේ මිනිස්සු හද වැළඳ ගන්න මේ වැඩසටහනේ අනිවාර්යයෙන්ම ගායනා කළ යුතුයි කියලා. ඔ මේකේ තියෙන ඇත්තම මේ අපේ සෙබලෙකුගේ කතාවක් විය හැකි. ඒ වගේම මුරමඩුවේ සිටිනා මගේ තනියට. ඔව්. කන්ද කපා හඳ පායා පා. ඒ වගේම තමයි එතන වොච් දැන් නයිට් වොච්මන් වොචර්ස් ලයින් එක කියන්නේ يعني මේ රෑ මුර වැඩ කරන කට්ටිය මුරකරුවන්. ඒ කියන්නේ මුරකරුවන් ඇත්තම ජීවන ජීවිතය ගැන තමයි මේ කතා කරන්නේ. ඔව්. ඒ වගේම තමයි මෙතන කියන ඇත්තටම සංගු හඬට කන් දෙන්නු වෙනවයි කියලා කියන සංගු හඬ කියන්නේ මේ මේ බෙල් එකට. ඔව්. පෑම් පෑට බෙල් එක. අර අර මේ මේ සයිරන් නාදී එමු නැත්තම් ආ ඕක තමයි මේ ඉන්නේ අර පෑම් පෑට ඔක ගහනවා මේ මේ වෙලාව කියන්නේ මේක දැන් මේ වෙලාව මේ වෙලාව මේක මේ රාත්‍රී නිදිවරණ කියන්නේ යුද සෙබලික් නොවේ මේ රාත්‍රී නිදිවරණ වොච්මන් කෙනෙක් වොචර් කෙනෙක් පිළිබඳව එමු නැත්තම් මුර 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 කරුවෙක් පිළිබඳව කියන කතාවක් ඔව් මේකට ටිකක් බැලුවෙ මොකක් හරි විනත් වචනයක් ආරක්ෂකෙක් රාත්‍රී ආරක්ෂකෙක් තමයි මේ මේ කටයුත්තේ අපි කියන්නේ මේ මේ නයිට් සිකියුරිටි කියලා හරියටම හරි අපි එහෙම කියමුකෝ අපි දන්න සිංහලෙන් හා අන් සිකියුරිටි කාඩ් කෙනෙක් දැන් වර්තමානයේ සිකියුරිටි නෙමෙයි ආරක්ෂක වෘත්තිය කියන එක ඒ කියන්නේ පෞද්ගලික ව්‍යාපාරික මට්ටමින් සහ ආණ්ඩුවේ සේවා මට්ටමින් ඒක ව්‍යාප්ත වෙලා නැති ඉන්නේ දැන් හොඳයි ඒ වගේ එකක් නියෝජනය කරන්න අපි වෙනුනොත් කීතයක් ගානා කරන ගායනා කරා කියලා හැඟීමක් මොකද ඔබේ පියා ඉල්ලා හඳුන්වන්නේ ජනතාවාදී ගායන ශිල්පය හැටියට කියන්නේ ඔය හැම විෂයක් ගැනම ඔහු ගීත ගායනා කරලා තියෙනවා අපිට හිතා ගන්න බෑ මේ පරාසය සමහරලාට ඇයි කියන්නේ අයින් කරලා දාපු වෘත්තීන් පිළිබඳවත් ගායනා කරලා තියෙනවා මේ පිළිබඳව බොහෝ වෙල බැලුවම අපට අසු වේවි මේ පුතුමාකාර වෘත්තීන් තොගයක් පිළිබඳව ස්පර්ශ කරලා තිනවා කුණදාස් කප්පේ ශූරි දැන් ඒ වගේ එකක් තමයි ඉවක් සහ මේ ආభాෂයක් උපත්තියම ලැබුණාද මන්දා ඔහු ඇවිල්ලා මෙන්න මේ ගීතය තෝරගන්නවා ගායනා කළේ වුණාට පස්සේ අපට දැනෙයි ඇත්ත වශයෙන්ම ඔහු නේද කියලා. විතර අපි මේ ගීතය ගායනා කළා අපි තව මොන හරි ඇති දෙයක් පිළිබඳව කතා කරමු. හොඳයි. මිත්‍ර කප් අප් Thank you.
අඩුවේ සිටිනා මගේ තනියට කන්ද කපා සඳ පායා පන් නිකම කියවේ උදයට ඇවිදින් හවසට යද්දි දැසින් නුඹේ තනිකම කියවේ මැණිකේ පුතුගේ තනියම කන්දි පොල්ලතු මඩුවේ මා තනිවේ මාගත දෙවටි පාවියන් මුරමඩුවේ සිටිනා මගේ තනියට කන්ද කපා සඳ පායා පන් උණුසුම පුතුනේ සීනලුවේ සිටියත් ඔබ සෙවනේ මටද දැනේ උණුසුම පුතුනේ නින්ද නැතිව සිටිනා තුන් යාමේ සංගුහනට කන් දෙනු මැනිකේ දැවටි පාවියන් මුරමඩුවේ සිටිනා මගේ තනියට කන්ද කපා සඳ පායා පන් මිත්‍රගේ රසඥතාවත් එක්ක තෝරාගෙන තිබුණ ගීතාවටිය පොඩ්ඩක් වෙනතර වැඩි වෙනස්. ඒක හොඳයි. අපි හැමදාම වෙනස්සට වෙනසක් පළඳවන්න තමයි හැත් කරන්නේ. ඒ අතරේ අපිට ඒ සඳහා උර දෙන්න හරියටම කැඩපෙන කෙනෙක් ලැබුණා වාගේ. හොඳයි. තවත් විරාමයක් සඳහා යනවා. අවසාන ගීතය තිබෙනවා. ඒකත් අතිශයින්ම වැදගත් ගීතයක් බව කිව යුතුයි. ඒ සඳහා අවස්ථාව ලබා ගැනීමට සරසා ගන්න සකසා ගැනීම සඳහා ඉඩ ගන්න මේ විරාමය අපිට දෙන්න. නොවන මම ඉතින් අද දවස් අපි ගත කළේ ගුණදාස කපුගේ පුත්‍ර මිත්‍ර කපුගේ එක්ක. ඉතින් මම අර හැමදාම කියනවා මේ පියාගේ නමට කලින් පුත්‍රයාගේ නම කියන්න දවසක් එන වේවා කියලා. ඉතින් ඒ වගේ තත්ත්වයන් ඉක්ුත් අපි දන්නෝ ශ්‍රී ලංකාවේ මේ වියෝවෙච්ච ගායන ශිල්ප ශිල්පිනියන්ගේ පුත්වරු දූවරු ඔවුන්ගේ පියවරු මව්වරු අභිවාගී අවස්ථා තියෙනවා. එතකොට කියන්නේ කසුන් කල්ලහරගේ අම්මයි තාත්තයි තමයි මාලි බුලත් සිංහලයි එච් එම් ජයවර්ධනයි කියලා. ඉතින් ඒක මම මේ උදාහරණයක් බවට කිව්වේ මොකද ඒ පොඩි පහේ තරංකාරීත්වයකුත් තිබුණා හා සමානයි. නමුත් කපුගේ මහත්මයාගේ වියෝගයෙන් පස්සේ ඔබ එහෙම ටග්ගල ක්ෂේත්‍රයට එන්න උත්සුක වුණේ නැහැ. ඇයි?
මට එහෙම ඇත්තටම ගායන ගායකයෙක් වෙන්න කියලා ඇත්තටම උමනාවක් තිබෙන්නේ උමනාවක් තිබුණේ මට අවශ්‍ය නැති සංගීත අධ්‍යක්ෂකවරයෙක් වෙන්න ඒක තමයි ආසාව තිබ්බේ ගොඩක්ම නමුත් ඉතින් හිතුණා දැන් තාත්තා ගීත ගොඩාක් තියෙනවා ඒක අපිට ඉතින් ලොකු මේ වපසරියක් ඒක යටපත් වෙනවට වඩා හොඳයි ඒව ගායනා කරන එක මිනිස්සු අතරට අනේක මිනිස්සු දුස් කියනවා හරියට මට සින්දු කියන්නේ නැහැ කියලා සින්දු කියන්නේ නැහැ කියලා ආ ඒක නිසා මේ මම හිතුවා ඉතින් සින්දු කියන්න ඕනේ කියලා ඔව් එතකොට මේ දැන් ඔබ ක්‍රිකට් ක්‍රීඩකෙක් නේ තාත්තා බොහොම ප්‍රකට ශූර කැරම් ක්‍රීඩකෙක් ආ ඔව් කැරම් ක්‍රීඩාවේ තාමත්ම විශිෂ්ට ගණේ ක්‍රීඩකෙක් ඒක මතක් තියාගන්න ඒ වගේම මේ සුනිල් ලංකාවේ කිව්ව විස්තරය ඔව් සුනිල් ලංකාවේ තමයි කිව්වේ මොකද මේ ඒ වගේම තමයි මේ බොහොම පරපතල ක්‍රිකට් ටෝඩි ඔව් අපි කියමු ගීත පටිගත කිරීමක් හිම තිබුණොත් යම් කිසි හේකින් මොකක් හරි අවස්ථාවක එදා උදේට ෂෝට් වේව් අල්ලගෙන පිටරට ක්‍රිකට් ආපු කාලයක් අපේ තියෙනවනේ මං හිතන්නේ හුඟ දෙනෙක් ක්‍රිකට් ආපු ඔය බටරින්දිය පොදි බී රිචඩ්ස්ලා ක්ලයිව් ලොයිඩ්ලා ගහන කාලේ බෝතම්ලා ජෙෆ් වයිකොට්ලා ගහන කාලේ ඕස්ට්‍රේලියාවේ ජෙෆ් තොම්සන්ලා ඩෙනිස් ක්‍රිඩිලා ක්‍රික් චැපල්ලා ගහන කාලේ ඔය කාලේ අපි කරන්නේ මේ ෂෝට් වේව් එකේ තමයි මැච් එක අහන්නේ බලන්න තැන නැහැනේ කොහොම අමාරුවෙන් ඉතින් අල්ලගෙන අහනවා ඒ කාලේ ඒ ආ සමාන කෙනෙක් තමයි කපුගේ මහත්මයා එයා එදා දවසේ රෙකෝඩින් දාලා තිබ්බොත් තියෙන්නේ අර කළු පාට ගෙදර දුරකතනේනේ ඕකට තමයි ඉතින් කතා කරන්නේ පරි වෙලා හරි නිකන් උදේට ෂෝට් වේව් මේ අහුනොත් මැච් එකක් එදාට කතා කරලාගෙන අර රෙකෝඩින් කැන්සල්. මොකද මැච් එක අහන. තරග නරඹනෝ වගේ තමයි ඒ කාලෙත් ඉතින් මැච් අහන්න අනිත් තව කට්ටිය එනවා ගෙදර. මැච් එකත් අහනවා තව විවිධ දේවල් කරමු. ඕක තමයි සතුට. ඉතින් සමාන අවස්ථාවලදී තරග ඒ කියන්නේ මේ දිනන්නම ගිය තරග පැඩදිච්චකම ඒ පැඩදුනෙන් පස්සේ මොකද වෙන්නේ? පපුවේ අමාරු හැදෙන්නේ ස්පිතාලේ අරගෙන. ඉච්චර දරුණු ක්‍රිකට් ලෝරියෙක්. ඒක පැහැදිලිව කිව්ව යුතු මොකද්ද මේ ෂෝට් වේව් සඳහා වෙනම ගුවන් විදුලි යන්ත්‍රයක් ගෙන ගන්න. ඔව් තාත්තගේ යාළුවෙක් ඉන්නවා තාත්තා ඇත්තටම අම්මගේ නෑදෑවෙන දරුවෙක් ඉන්නවා බන්දු කියලා අය අයියට අපි කියන්නේ. මේ බන්දු එයා පොළොන්නරුවේ ඉන්නේ. එයා ඉතාලියේ හිටිය කාලයක්. එයාගේ යාළුවෙක් හිටියා ජර්මනි ක්ලවුස් කියලා. ක්ලවුස්. ක්ලවුස්. එතන ක්ලවුස් එනවා තාත්තා බලන්න. අවුරුද්දකට සැර නිවාඩුවට. ඔව්. ආවම එක සැරයක් ඔය ෂෝට් ඒ පොඩි රේඩියෝ එකක් ගෙනල්ලා දුන්නා. ඒකෙන් ඕන channel එකක් ඕන රටක් අල්ලලා තියෙනවා. ආ channel එකක් අල්ලන්න පුළුවන්. ඉතින් ඕක තියාගත්තෙම ක්‍රිකට් බලන්න. ක්‍රිකට් අහන්න. අහන්න. BBC, ABC ඔය ඔක්කොම අහන්න. ඔය මුළු ඔක්කොම අහන්න. ඉතින් ඒක තමයි මේ ඒ ඔහුගේ විදිහ. ඉතින් වර්තමානයේ හැබැයි ටිකක් ප්‍රමාද වුණා නේද විවාහ වෙන්න? ඔව් මම ප්‍රමාද වුණා. ඉතින් මේ ගිය දෙසැම්බර්වල තමයි විවාහ වුණේ. විවාහ වුණේ. විවාහපත් වෙලා ඉන්නේ හැබැයි මේ බොහොම තත්ත්වපාලිකාවක්. ඈ? ඔව් එයාගේ නම මියුරු පියත්මා ගුණරත්න. මියුරු පියත්මා ගුණරත්න. මියුරු. මියුරු. මියුරු මිත්‍ර. හරි ෂෝ. එම්එන්එන්. ආ? එම්එන්එන්. මේ ඇත්තට මොකක්ද යගේ බොහොම විශේෂ වෘත්ති වේදිකාවක් ඇය. ඔව්. එයා කෑම තත්ත්ව පරීක්ෂාව තමයි කරන්නේ කෑමවල. ඉතින් අපි හදන ඒවාත් පරීක්ෂා කරලා බලනවා ඊට පස්සේ. ගෙදර. ගෙදර. මේ දැන් ඔය දැන් පොඩ්ඩක් පසුගාමී වෙලා හිටපු එක පොඩ්ඩක් මේ වැඩසටහනින් පස්සේ නැති වෙයි කියලා මම අපි හිතනවා. මොකද එහෙම හුඟ දෙනෙකුට වුණා. ඔබ ටිකක් ඒ කියන්නේ මේ ඉල්ලගෙන ගිහින් වැඩ කරන්නෙක් නොවේනේ. අනේ මාවත් දාන්න කියලා කවදක්වත් කියලා නැහැ. දැන් මටත් කීපෝලිය හම්බෙලා තිනවා. හැබැයි කවදක්වත් කියලා නැහැ මේ මම යාට යෝජනා කරලා තිනවා මේ මානවන මම එකට එන්න කියලා. මේ ඔබතුමා ඉතාමත් ගෞරවයෙන් මට ආරාධනා කරා. ඒ කියන්නේ මම ගෞරවයෙන් ඒ ආරාධනාව පිළිගත්තා. නමුත් මට උනේ ඇත්තම කියන්න බෑ ඒක. ඔව්. මම කතා කරන්න එච්චර සමත් නැහැ. ඒකෙන් හින්දා අයියා කතා කරන්න මම ගයන්නම් කියලා ඒ කාලේ කිව්වා. හැබැයි දැන් ටිකක් කතා කරනවා. මොකද කතා කරන්න වෙනවා. මොකද ගෙදර විවාහපත් වුණාට පස්සේ කතා කරන්න වෙනවමනේ. ඒක නිසා නේද? අපි දැන් චින්තක ඇත්තරම මේ අදහස මොකද එයාගේ මේ හිතේනේ පළපදියම් වෙන්නේ මේ මෙයාගේ දේවල් පළ වෙන්නේ එයාගේ හිතේ. ඊට පස්සේ දෙන්න කතා කරලා මේ ආනලත් එක්ක කතා බහ කරගෙන
ආයතනයත් එක්ක කතා බහ ඉවර කරගත් පස්ස තමයි මේ මිත්‍ර කපුගේ නම එන්නේ. තුහම ඇවිල්ලා දැන් ඔබ ගන්නට අද පැමිණියා. ඉතින් ලොකු සතුටක් අපිට. අවසාන වශයෙන් මේ මේ වැඩසටහන ගැන මොකද හිතන්නේ දැන් බලපු වැඩසටහනක ඔබත් ඉන්නවා. ඉතාමත්ම සුන්දර වැඩසටහනක් මම ගොඩාක් බලලා තිනවා. ඒ වගේම තමයි ඔබගේ නිවේදන කටයුතු. ඒවත් ඉතාමත්ම ලස්සනයි. ගොඩක් දේවල් හොයා ගන්නවා. බොහොම ස්තුතියි. ඒ කියන්නේ මේ මේ හැංගිච්ච දේවල් ගොඩක් හොයාගෙන කතා කරනවා එදාට. ඒක ඇත්තටම හරි වැදගත් කාරණයක්. මම දැන් කලම කියන්නේ මේ දැන් අපි දෙන්න අද හම්බ වෙනකල් අපි අවුරුදු ගානකින් හම්බුන්නේ නැහැ. නැහැ. කතා කරෙත් නැහැ. නැහැ. නමුත් ඔයා ගොඩාක් දේවල් හොයාගෙන ඇවිල්ලා තිබ්බා. ඒක ඇත්තටම වැදගත්. ඔව්. ඒ වගේම තමයි මේ කාර්ය මණ්ඩලයේ හරිම ප්‍රියමනාපයි. ඔව්. හරිම සුහදයි. වැඩ කරන්න ලේසි. චින්තක. ඒ වගේම මේ සංගීත කණ්ඩායම නාද නයන ඇතුළු නාද කණ්ඩායම ඕන සියලු දෙනාම බොහොම මේ ලෙන්ගතේ. ඒක අපි මට හිතෙන්නේ ඒක ඉතාමත්ම වැදගත් කාරණයක්. ඔව්. සමහර වැඩසටහන් වලට ගියාම මේක නැහැ. එතන. එතනදී අපිට ලැබෙන අවස්ථාවඩුනේ මේතර දෙන්නේ. එතෙන්දී තියෙන්නේ ඔවුන්ගේ අනට කීකරු නොවුණු දින් එතන වැඩ කරන්න බෑ. ඒක නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ ඊට වැඩි වෙනස් දෙයක්. ඔව්. එකිනෙකා එකිනෙකාට අවනත විය යුතුයි. අවනත විය යුතුයි. එතකොට තමයි මේ වැඩක හැඩක් මතුවෙන්නේ. සා සාර්ථකත්වයක් අවසානයේදී අග්‍රඵලයක් හැටියට ප්‍රතිඵලයක් නෙමෙයි අග්‍රඵලයක් හැටියට අපිට ශේෂවන්නේ ඉතුරුවන්නේ. ඉතින් අදත් එහෙම එකක් තමයි මේ අපිට හමු වුනේ. එහෙම කෙනෙක් හමු වුණාම හරි දීසි මේ එකක් මිත්‍ර තාමත්ම උගත් දීප්තිමතෙක්. මොකද ඔහු ඊතර අධ්‍යාපනය ලබාගත් සංගීත විෂයපතය තීව්‍ර ලෙස හදාරපු හැබැයි හිමින් ගමනක් යන ඒ කියන්නේ ටෙලි නාට්‍යයකට සම්මානත් ගත්ත සංගීත අධ්‍යක්ෂණයේ උදෙසා ඊට පස්සේ කිසි කෙනෙක් කතා නොකරපු නේද? කතා කරන්නේ ඊට පස්සේ නේ? ඇයි? දන්නේ. සංගීත අධ්‍යක්ෂණය වෙනුවෙන් සම්මාන ලැබුවා. අපි ඊට පස්සේ මං හැමෝම මේ දැන් ඊට පස්සේ කතා කරන්නේ නැද්ද කවුරුත් කියලා. ඌ නෑනේ හම්බුන්නේ නෑ. කල්පනා කරලා බලන්න ඔබත්. අවසන් ගීතේට අපි එස්සිනා මෙරමුණ නැවතත් ඔබට දෙරණ කල්පනාකාරී තිරණ ස්තුතිය පාල කරනවා. ප්‍රේමිතුරු මිතුරුනි ඔබටත් එසේමයි. හඳුනාගත්තට මං දන්නේ මට යන්තමට කපුගේ ආර ඇහුණා, ශෛලිය ඇහුණා. ඒ හඬම නොවුණත් මේ හඬෙහි තිබෙන සෝචනීය බව ඔබගේ තිබෙන බව අපිට පේනවා, හැඟුණා. ඉතින් මම හිතනවා තමගේම ගීත ගයන රෙඩිම හිතන පියාගේ ගීත ටික ඉදිරියට රැගෙන යෑමේ වක්‍රීම තවදුරටත් පාරගන්න සිද්ධ වෙයි. මෙතනින් එහාට ඇනවුම් ඇරවුම් බොහෝ වෙලාවට ලැබේ කියලා මම විශ්වාස කරනවා. එහෙම වේවා, වැඩ වැඩි වේවා, වැඩි වැඩියෙන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබටත් එසේම ප්‍රාර්ථනා කරනවා ඔබගේ සියලු කටයුතු සාර්ථක වේවා කියලා. දෙරණ නාලිකාවේ සීල් කටයුතු නාද සංගීත කණ්ඩායමේ ඔබ සියලු දෙනාගේම කටයුතු සාර්ථක වේවා කියලා මම ඉතා එක ඉත සිතින් ප්‍රාර්ථනා කරනවා. අවසාන ගීතයත් මේ කපුගේගේ ඉතිහාසයේ අවසන ගීතයක් තෝරගන්නේ. කපුගේ සහ මාලි බුලත්සිංහල දෙපළ පිළිබඳව ශ්‍රී ලංකාවේ එක පරිච්ඡේදයක් කැසට් කලාවේ ඉතර අවස්ථාවක කියන්නේ. ආ දැන් තාත්තා මුලින්ම ගානා කරපු ගීතය තමයි දැස නිලුපුල් තමා කියන ගීතය. ඊට පස්සේ ප්‍රියානන්ද විජේසුන්දරයන් රචනා අනිවාර්යයි. ඒ දැන් ඒ ගීතය ගායනා කරලා ඉවරනන් පස්සේ නිර්මාණ වෙච්ච ගීතය තමයි දම් පාටින්නා සඳ බැස යනවා. ඒකත් ගුවන්විදුලියේ ප්‍රචාර වෙච්ච ගීතයක්. නමුත් ඒ ගීතය ප්‍රචාරය වෙන්නට පෙර තාත්තා සහ මාලිනී ආන්ටි ගායනා කිරීමට පෙර ඒක ගායනා කරලා තිබ්බේ ඔස්ටින් මුණසිංහයි අනුලා බුලත්සිංහල ආන්ටි. ඔව්. නමුත් ඒක ඊට පස්සේ තමයි මෙයාලා ඉල්ලගෙන ගායනා කරලා තිබ්බේ. එතනින් තමයි ඉදිරියට ආවේ. හ්ම්. ඒ කියන්නේ ඒ යුග ගායනත් එක්ක සම්බන්ධ වෙච්ච මාලිනී ආන්ටි සහ ගුණදාස කපු කියන යුගලය මම හිතන්නේ දශක ගණනාවක් සංගීත ශාස්ත්‍රයේ එක දිගට වැඩ කරගෙන ගියා. ඔව්. ඒ ගෞරවය මට තාමත් තියෙනවා. ඒ ගෞරවය එච්.එම්.එන් කල් එකත් අපේ තියෙනවා, කසුන් අපිත් එක්කත් තියෙනවා. ඒක මතක් කිරීමක් විදිහට තමයි අද මම රජමැතුලක ඉබදී සිටියාම නම් කියන ගීතය. ඔව්. ඒට නොදවිනි තව පුද්ගලික කියන ලූෂන් බ්ලඩ්සින් අනිවාර්යයෙන් සම්බන්ධයි. මුද්දම් පාටිල්ලා සඳ එතුමාගේ. එතුමාගේ. මේ එතුමා එක්ක කරපු ගීතවල හැඩ.
සැහැන් ප්‍රමාණයක් පුෂන් අයියායි කපු අයියායි ඔය විදුලි මිනි පහන් තරුමල්ලියායම බින්දු බින්දාය ගීතරු හැවි නේද බින්දු බින්දු තාරක බින්දු බින්දු තාරක සුදු නැන්දාය ගීතර හැවි වගේ ගීත ඉතින් මං හිතන්නේ මේ ඒ සියල්ල අපි නැවත වතාවක් ඇත්තටම ස්මරණශීලීව සීපත් කරපු අවස්ථාවක් මේ ගීතය ජීවිතේ කිසිම සම්බන්ධයක් නැහැ නේ මේ ටිකත් එක්ක රජ මෙදුරු නෑ අපෝ නෑ ඔව් මේ ගීතයත් එක්ක ඔබේ නිවහනේ නික්මන ප්‍රියදර මිතුරු මිත්‍රිනී ජීවිතේට වසංගතයට එරෙහි එන්නත ලබා ගත්තේ නැත්තම් ඉක්මනින් ඒ සඳහා ලැබෙන්නේ නැත්තම් ඔබට ලෝකයට මුහුණ දෙන්න බැරි වෙයි හෙට අනිද්දාට එන්නත් කරන්නේ තොර කිසිවෙකුට සමාජගත වෙන්නට නොහැකි තත්ත්වයක් උදාහරණ මේ වෛද්‍යවරු කීප දෙනෙක් කැමතිස්සම මට කියනවා මේ රටේ ප්‍රධාන වෛද්‍යවරු ඔබේ වැඩසටහනේ කියන්නේ මේ එන්නත ලබා ගන්න කියලා. වසංගතයට එරෙහිවෙමු නැගී සිටිමු එතකට වසන්තය අනිවාර්යෙන් පැමිණෙනවාමයි අපිට ඔබට සියල්ලන්ගේම ජීවිතයට. අපි ඒ සදා සැරිසෙමු එතකොට අපි හැමෝටම ජයම තමයි. ජයම පමණයි. මදුරක ඉපදී සිටියානම් නුඹත් රජකී පුතුනේ හිරිකඩ බාගෙන පොල්ලතු ඉගිලෙයි අද නුඹේ සිරියහනේ හීනින් hina නොවි මා අඬවා පන්නේ රෑයාමි පුංචි පැටික් කන් මග දිග හඬවන සිල්ලර රස කැවිලි දුව යන ගිලෙන විසිතුරු සෙල්ලම් යාන පෙනී පෙනී අහක බලාගෙන මග දිග යන විට නෑ මට වාවන්නේ ඉනින් ඉනානුවී මා